අද මම හදන්න යන්නේ අපේ සිංහල භාෂාවෙන් කියනවා නම් ලුණු දාපු රොටියක් තමයි. රොටියක් හරි කියනවා, තෝසයක් කියනවා, තෝසේ තියෙනවා. ඉතින් තමිල් වලින් කියනවා නම් වෙංගායන් තෝසි කියලා තමයි කියන්නේ. ඉතින් අපි කියමු ඉතින් ලුණු තෝසි කියලා හිට ඒකක් තමයි හදන්නේ. දැන් ලුණු හීනියට කපාගෙන තියෙනවා, අමු මිරිස් කපාගෙන තියෙනවා, කරපිංච කපාගෙන තියෙනවා. දැන් පිටියේ කනන්න හදන්නේ. ඊටම පහසුවෙන් හදා ගන්න පුළුවන් කෑමක් තමයි. ඉක්මනින් හදා ගන්න පුළුවන්. පිටි ඉතින් ඔයගලන්ට උවමනයි කියන ගානක් ඉතින් ගන්න. ඒකට ඉතින් මිම්මක් හරි මේ නැහැ. පිටි ග්‍රෑම් 500ක් වගේ තමයි ගත්තේ. දැන් මෙතෙන්ට ලුණු එකතු කරගන්නවා. ලුණු ඉතින් ඔයාලට කැමති ගානට එකතු කරගන්න. ලුණු වැඩි කරගන්න එපා. ඔන්න වතුර දාලා හිට හොඳට තෝසයකට වගේ පිටිය කනා ගන්නවා. වතුර ටික දාලා හිට හොඳට පිටියක තෝසයකට සමානව හදාගන්න. ඉක්මනින් හදාගන්න පුළුවන් තෝස එකක් තමයි. අද පොය දවසේ මම මේ කට්ටිය ඉතින් බිත්තර නම් මනම් දාන්න හැදුවා. මං කිව්වා අද බිත්තර එපා, මෙහෙම මේ විදියට හදමු. ඕගොල්ලන්ට කැමති නම් ඉතින් දාන්න පුළුවන්, එකතු කරගන්න පුළුවන් බිත්තරත්. මං කිව්වා බිත්තර එපා, මේ විදිහට අද හදමු අපි කියලා තමයි මේ පිටිය කනන්නේ. ඉතින් ගොඩ දවසකින් මට වීඩියෝ එකක් කරගන්න බැරුණා. මං අසනීපෙන් හිටියා සති දෙකකටත් වැඩිය. අද තමයි මේ වීඩියෝ එකක් කරගන්න කියලා හදන්නේ. අපි බලමු ඊළඟට අපේ ලුණු ටික තෙල් චුට්ටක් දාලා හිට ටෙම්පරාදු කරගන්නවා. අපි තව මේ පිටියකට රුලන් පවුඩර් ටිකකුත් එකතු කරගන්න හදන්නේ. රුලන් පවුඩර් එකතු කරගත්තාම කියන්නේ අපේ රොටිය හරි තෝස එක හරි ක්‍රිස්පි විදිහට වගේ එනවා. මුරු ගාලා හැපෙනවා කියලා තමයි කියන්නේ. ඉතින් අපි ඔයාලට තියෙනවා නම් රව කියලා කියනවා. රව නෙමෙයි, රුලම් පිටිකුත් එකතු කරගන්න. මිටවල් දෙකක් දැම්මා රුලම් පිටි වලින්. नारियल හැලි පුරවගෙන ඉතින් බෑස් හෙළුව පිසා. පොල් කිරි වලින් හැබැයි ඇනුවොත් සමහර විට තවත් රසට තියෙනවා. ඔන්න අපේ ලුණු ටික ටෙම්පරාදු කරගන්න හදන්නේ. මේ විදිහට ඔක්කොම දාලා ඉත ලුණු ටික ටෙම්පරාදු කරගන්නවා. මේ තියෙන්නේ ගාපු පොල්. ඔයාලට කැමති නම් ගාපු පොල් ටීකුත් එකතු කරගන්න පුළුවන්. ගාපු පොල් කෝප භාගයක් විතර එකතු කරගන්න පුළුවන් ඔයාලට කැමති නම්. මාත් මේ එක ගාපු පොල් වලින් කෝප භාගයක් විතර එකතු කරගන්න හදන්නේ. ඔන්න දැන් අපි ටෙම්පරාදු කරගත්ත ලුණු ටික එකතු කරගන්නවා. හදාගන්න පුළුවන් රොටියක් තමයි. රොටියක් කියනවා ඉතින් තෝස එකක් කියනවා.
තමිල් වලින් කියනවා නම් වෙංගායන් රොටි කියලා තමයි යාලා කියන්නේ. ඔන්න බලන්න අපේ තෝස් එක හදා ගන්න හදන්නේ. තෙල් චූට්ටක් එකතු කරගත්තා. හිත බුරු කරගෙන අනිත් එක දාගන්න. ඒකම ඉතාමත් ඉක්මනින් හදා ගන්න පුළුවන් තෝස් එකක් තමයි. ඔන්න බලන්න. ඔන්න තව තෝස් එකක් හදා ගන්නවා.